Nothing like I've ever seen. It's just a thing of beauty. Hello guys, welcome back to my YouTube channel. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මාසයක් විතර වුණා මං හිතන්නේ ලාස්ට් වීඩියෝ එක දාලා. පොඩි බ්‍රේක් එකක් ගත්තා. යුනිවර්සිටි ස්ටාර්ට් කළා. මං මතක විදිහට ඉනැගරේෂන් ඩේ එකේ වීඩියෝ එක දැම්මා. එදාම යුනිවර්සිටි ස්ටාර්ට් කළා. ඇකඩමික්ස් දැන් යනවා. චුට්ටක් බිසි වුණා. හැබැයි දැන් බිසි නැත්තේ නෑ, බිසි. හැබැයි ව්ලොග් එකක් කරනවා කියලා හිතුවා. මොකද ගොඩ කාලෙකින් දැම්මේ නෑනේ. අපේ යුනි ලයිෆ් එක ගැන මං ඔයගොල්ලන්ට ව්ලොග් එක ගේන්නම්. Stay tuned. Stay tuned. Say hi. Cute. එතනම ඉවරයි. එතනම ලව් කරන්න පටන් ගත්තා. මෙයාගේ බඩු මාට්ටු වෙලා තියෙන්නේ. මෙයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් අද මාට්ටු මෙයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් මාට්ටු වුණා. සමාජෙට මොන කිව්වා? ජාත්‍යන්තරයට ජාත්‍යන්තරයට යවනවා. මේ ඉන්නේ ඩොටි. නෑ. නෑ. ඩොටි ජාත්‍යන්තරයට යන්න කැමතිද? මට ඉන්නවා 80k followers. එතන කොල්ලෝ ප්‍රශ්න. මොනාද බං? ඔයාට කොල්ලෙක් ඉන්නවද? ඔයාට කොල්ලෙක් ඉන්නවද? අන්න මග මග මග. අර එයා නම් හරියන්නේ නෑ වැඩිය. ඇයි ඔයා එයත් එක්ක යාළු? මේ ඉන්නේ අය කොල්ලලු. ඔයාට මොකද හිතෙන්නේ අද දවස ගැන? මට සතුටුයි. ඔයා මොකද කියන්නේ? එයා ඔයා ලැජ්ජ දාඩිය පෙරාගෙන ඉන්නවා කෙල්ලව මාට්ටු වුණා අපිට. කෙල්ල මාට්ටු වුණාට බං මට මේ දාඩි දාලා ඒසි එක නැති මම කියනවා. හලෝ මේ අන්න මාට්ටු වුණා පොඩ්ඩක් ඉන්න. ඉන්න අන්න අන්න විස්තරේ කියනවා. හරි. දැන් අපි ඉන්න පොඩ්ඩක් ඉන්න. ඔයා විස්තරේ අපි හදන්න. මෙයාව බඩු මාට්ටු අල්ලන්න. හරි. මේ එයා ඩ්‍රොප් කළා ඔව්. නම්බරේ. හරි. WhatsApp එකෙන් නම්බරේ ඕපන් වෙලා ඔව්. කෙලින්ම කෙල්ලගේ නම වැටුණා. රෝස MS MS මොනවද MS මතක නෑ. ඒක කියන්න එපා එතකොට අවුල්නේ. ප්‍රසිද්ධ මාධ්‍ය ඒක කිව්වම. මේ ඒක නිසා දැන් එයා ලැජ්ජ වෙලා. ඔව් මේ පේනවනේ මූණ මේ. මේ බලන්න සූම් කරලා පෙන්නන්න. මේ බලන්න. එච්චරයි ඉතින්. එච්චරයි. මේ තව කපල් එකක්. අහහ. අනේ මන්ද බං හැමතැනම කපල්. අපිට තමයි වෙනම ගන්න නැත්තේ. කපල නෑ වගේ නේ හලෝ ඉස්සරහට ඇවිල්ලා එහෙම්ම. යකෝ මේ තිබ්බනේ මූණට වැඩේ. ඇයි බලපැන්නේ කෙනෙක්ට? අර අර මම මේ බයික් එක ගාවට ගියා. මෙයා අපේ බ්ලොග් වීඩියෝ කරන අපි කොපිරයිට් ගමු නේ මේවා. කොපිරයිට් ගන්න. ඉන්න දාන්න. මේව නම් දාන්න ඕනේ. මේකයි අර කෑල්ලයි. හරි ඒ කෑලි දෙක අනිවාර්යයෙන්. මහ ලස්සනට ඇඳලා බලන්නකෝ ගියෝ වගේ. Okay, what is it then? Another next lecture. Because still you are in the first lecture. Yes. What is that? Huh? Is that sustainable? Yes, what is sustainable? Okay. තාර පැටියෙක්. මොනා? බා. මාව ගන්න එපා නේ. එයාව ගන්න. එයා හිරිහැර කරනවා හරියට. මෙයාව පොලිසියට වාර්තා කරන්න හැකි ඉක්මනින්. බ්ලොග් එක බලන කෙනා මෙයා බලයි යන්නේ. Me. මං පැපරාට්සි. මොකද අනේ ඔයා හැංගෙන්නකෝ. ඔයාගේ ලස්සන මූණ පෙන්නන්නකෝ. අල්ලන්. මට විතරක් නෙමෙයි. අපි දැන් කෑම කාලා ඉන්නේ. තව චුට්ටකින් ලෙක්චර්ස් යනවා. පෙන්නන්න එයාව. මෙයා අපේ කෝලම් බලන් ඉන්නේ. ෆෝන් එකෙන් යන්න පුළුවන්ද? මොකද වුණේ අපිට? පාස්වර්ඩ්? හොර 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 වැඩ කරන්න යන්නේ. රෙස්ලින් බලන්න ආවද? රෙස්ලින් බලන්න ආවද? මාරයි නේ. සොප් වෙලා. ඔයත් ව්ලොග් එකක්ද? හයි. ව්ලොග් දෙකක් හම්බෙමු. ඔය දෙන්නට මොකද හිතෙන්නේ? පුදුම ගෙදර යන්න හදිස්සියක් තියෙන මෙයාට. මෙයා නම් එන්ජොයි කරනවා ගර්ල්. එන්ජොයි කරනවා පෙන්නන්න අපිට. බලන් ඉන්නවා. අනිත් අය ගෙදර ගිහිල්ලා. This is the sky. මෙයාගේ නම් කැමැති බව ගොඩාක් පේනවා මූණෙන් මේ ඉන්න එකට. මට පේනවා මම දුකට කනවා මේ. හරිද? එයා දුකට මැකරෝනියක් කනවා. අපි මරු. මගේ පේපර් එක ගැන අපිට පොඩි විස්තරයක් කියන්න බලන්න අද දවසේ. මම ඉංග්‍රීසි ක්ලාස් එකට ඇවිල්ලා ඉන්න විදිය. 3000ක ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් පේපර් එක. ඔයා ලස්සනයි කියලා හිතන් ඉන්නේ. Oh my god. රහයි. මස් හොදි මැකරෝනි කිරිතේ. කිරිතේ. අල හොදි බෝ එතන. අනේ oh my god. කිරිතේ? මිනිස්සු වෙන්න කවුරු? මේ අනුරාධපුරේ යන දුරට ඉන්නේ මේ දෙපළේ. ඊයේ ඉස්සර අනුරාධපුරේ කිරිතේ බිව්වේ දැන් නැස්කැෆේ. හරි නම් අද දවසට ඉවරයි. මේ වැඩිය ව්ලොග් කරන්නත් බැරි වුණා. මොකද අපිට හොඳ වැඩේ වෙලා තියෙන්නේ. ලව් කරන්න ගිහිල්ලා. බයි කියන්න. බයි කියන්න. බයි. මොකද බං? ඔයා වගේ. ආයි. බයි. නිකන් එයා එහෙම එකක් කියනවා. අර මේ කොහොමද මම බයි කියන්නේ? බයි. Bye friends. කියන්නකෝ. කියන්න. Bye.